ඔය සීසර් රැප් ස්ටයිලේ. මම සීසර් බං මට පේන්න බෑ ඔය පප්පල හැත්ත බුරුත්ත. මගේ සෙම්පතියොත් බං අට පාස් ටිකයි මහචර ගත්තේ හොරාට. තර තටමල තටමල පුටුව ගත්තේ දැන් මැරෙන්නෙත් මේකේ නිදාන. තොපි කෑ ගැහුවොත් එක එක යවනවා බට ලන්දක් දැන් ළඟ පාත. හැම වෙලේම පෑගෙන රෙද්ද මගේ වටේම තඩි ගොන් හැත්ත. ක්ලියෝපැට්‍රා තමයි මගේ කෙල්ල දැන් තාලෙට කියපන් ඔන්න. ඔය සාධාරණ කොටාට කතා කරලා මම දුන්න තොපිට වැඩ 12. තොපි දිනුවත් මං මේ පුටුව දෙන්නේ නෑ යන්නේ දුම්මල ගැහුවත්. අර පප්පල පුප්පල අරගල කෙරුවොත් දාපිය සිංහයන්ට කණ්ඩ. තොපි කණ්ඩ නැතුව අද අඬ ඉඳපිය මම දෙන්නේ නෑ කකි දන වතුර. ඔය හම්පඩ නාකි වෙදා මයික් කැවේ මම හංගන් ගැහුව තුරුම්බු. උන් අරිස්සේ බිල මේ සෙබළු ගුටි කෑවේ දැන් නම් උන්ට වලිප්පු. අර වෙදාව උස්සලා අල්ලන් වර ඔය රහස දැනගන්න බම්බු. දැන් ඊට පස්සේ තොපි කෑ ගැහුවොත් මම දෙන්නේ ඇද වෙන්න කොම්බු. මගේ මෝඩ සෙබළු රට වටේට දාන්න පැයකට එක පප්ප ගානේ මේ උස්සන්න. කියෝපැට්‍රා තෑගි කරපු කිඹුල්ලුන්ට රෑට කන්න පප්ප ගානේ ඩෙවල් කරලා නයිල් ගඟේ පා කරන්න. හැම වෙලේම පෑගෙන රෙද්ද මගේ වටේම තඩි ගොන් හැත්ත. කියෝපැට්‍රා තමයි මගේ කෙල්ල දැන් තාලෙට කියපන් ඔන්න. එකෙක් ඇවිල්ලා පොඩ පොඩ දාන්න ඕන් කෙරුවා. මොකද කිව්වේ? මොකුත් නෑ. මෙතන ලබ්බ බැහැලා වගේ ඉන්නේ නැතුව ගිහිල්ලා පප්ප ගම විනාශ කරනවා. ඈ? යනවා. ඕනං කියයිනේ පප්පලා අල්ලන්න අල්ලන්න හොල්ලන්න මිරිකන්න වලලන්න උන් සැප ගන්න අපි ගුටි කන්න උන් රජ වෙන්න අපි හිර වෙන්න. එතකොට බල්ලා කුකුලා පරවිය මුගටිය මුන් පක්ෂ බෙදිලා කෙලවිලා මග බැවිලා රට රොත්ත පිටින් කුණු වෙලා හැඳි ගැවිලා තවම බුරුතු පිටින් අහු වෙලා රැවටිලා. මම කරගෙන ගියේ මට දුනු ඩියුටිය අර සීසර් අඳින්නේ කොළ පැන්ටිය ඔය ඔක්කොම දැන් මේ යාළුවෝ කට්ටිය හවුර බොන්නේ එකට මේ සීනි ප්ලේන් එක දෙක ලොකු ලොකු එවුන්ගේ ලොකු හෝඩ උන් හරි සූස්තරෙන් පැන පැන බෝඩ දැන් එක මෝස්තරේ තැන තැන මර්ඩර් දැන් මෙහෙම ගියොත් ලංකාව ඕවර් බං. ආශ්චර්ය කොටු සරමේ රෙද පල්ල පැත්තෙන් කොනකට බේරුනේ රට රකින්න මං මේ ආවේ දැන් මට කඩේ ගිහින් ඇති වෙලානේ මෙහෙම අර සීන් බං වෙන්නේ.